හෙට අලුත් වෙනසක් නැහැ. ඉතින් කොහොමත් ආණ්ඩුව ඉතාම අසීරුවෙන් තමයි මේ කටයුතු ටික කරගෙන යන්නේ. අපි දන්නවා ජනවාරි පළවෙනිදාට තෙල් මිල නැග්ගලා වැට් එක 118 කරලා මිනිසුන්ට දීපු පීඩාව පිළිබඳ මිනිස්සු විශාල කම්පනයකින් ඉන්නේ. විශාල පීඩනයකට පත් වෙලා ඉන්නේ මේ වෙනකොට. ඉතින් මැතිවරණයක් බලාපොරොත්තුෙන් තමයි මිනිස්සු බලාගෙන ඉන්නේ. මැතිවරණයේදී ආණ්ඩුවේ පාර්ශවයන්ට නම් ඉතාම අසීරු තත්වයකට තමයි මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. නෑ අපි මහජන පක්ෂය විදිහට අපි පාර්ලිමේන්තු ස්වාධීනව කටයුතු කරන්නේ. මං හිතන්නේ මේ රටේ මේ විනාශයට ප්‍රධාන දේශපාලන ධාරාවේට පු සියලු දෙනා වග කියන්නට ඕනේ. ඒ නිසා කාටවත් මේකේ අත පිහිද ගන්න පුළුවන් කමක් හැකියාවක් නෑ. අපි විශ්වාස කරනවා මහජන පක්ෂයේ විදියට මේ අර්බුදයේ විසඳන්නට නම් හැමෝම අවංකව තමන්ගේ පරණ දේවල් අමතක කරලා හැමෝම මේ රටේ ප්‍රගමණය වෙනුවෙන් දායක වෙන්න ඕනේ. ඉතින් සමගි ජන බලවේගයට විවිධ කණ්ඩායම් එකතු වෙම යන තත්ත්වයක් තියෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ මේ ආණ්ඩු විරෝධයට ගමේ මන්ත්‍රීවරයාට මුහුණ දෙන්න බැරිකම තමයි මං හිතන්නේ විශ්වාස කරන්නේ. ඉදිරියේදී මං හිතන්නේ අලුත් පෙරලි ගණනාවක් සිදු වෙන්න නියමිතයි. දැන් මේ ඒ වගේම දැන් මේ එහෙට මෙහෙට පයින්න හොඳටම පේනවනේ. නමුත් දැන් පොට්ටුව දැන් ඔබතුමාලා පොට්ටුවෙන් ඡන්දිල්ල උදවියනේ. නමුත් පොට්ටුවත් නිකන් වෙන විදිහකට මේ මේවා කරන දැන් ඒගොල්ලොන්ගේ ජනාධිපති අපේක්ෂකය හරියට දැන් ඔබතුමාලා ඒ සම්දානගත වෙලා ඉන්න නිසා ඇත්තම පොහොට්ටුවේට වෙනම ජනාධිපතිවරයෙක් දැන් මේ වෙනකොට ඉදිරිපත් කළා තියෙනවා. ඔව් අපි පොහොට්ටුව කියන්නේ ශ්‍රී ලංකා පොජන පෙරමුණ ප්‍රමුඛ සංධානයකට තමයි මහජන පක්ෂය සම්බන්ධ වුණේ. අපි ගිවිසුම් ගත වෙලා ඒ පක්ෂයත් එක්ක තරඟ කරා පොහොට්ටුව ලකුණෙන්. නමුත් අපි මීට අවුරුදු දෙකකට පෙර පොහොට්ටුවේ නිල වශයෙන් ඉවත් වෙලා විපක්ෂයේ දේශපාලන පක්ෂයක් විදිහට කටයුතු කරනවා. අද වෙනකොට ස්වාධීනව විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් විදිහට අපේ විපක්ෂයේ කාර්යභාරය කරනවා. මං හිතන්නේ පොහොට්ටුවේ ඇතුලේ තියෙන තත්ත්වය පිළිබඳව අපිට ලොකු කාරණාවක් අපිට කතා කරන්න අවබෝධයක් නැහැ. එතන අපි අවුරුදු දෙකක් දැන් පොහොට්ටුවත් ඒ ගනුදෙනු සියල්ල අවසන් කරලා. නමුත් අපිට පේන්න තියෙනවා ශ්‍රී ලංකා පොජන පෙරමුණ පිළිබඳව මිනිස්සුන්ගේ ඉතාම අවම පැහැදීමක් තමයි තියෙන්නේ. මේ මෑත කාලීනව ගත්ත යම් යම් වැරදි තීන්දුව නිසා මේ රට ශීඝ්‍රයෙන් කඩාගෙන වැටෙනවා කියන එක මිනිස්සු පිළිගන්න කාරණාවක්. ඒ නිසා ඉදිරි මැතිවරණයේදී පොහොට්ටුවට ඉතාම අවම ඡන්ද ප්‍රමාණයක් ලැබෙයි කියන එක තමයි අපිට ගම්වල ඇවිදිනකොට තේරෙන්නේ. ඔය ඉදිරි මැතිවරණය ඇත්තටම කවද්ද දෙන්නේ දැන් මේ මැතිවරණයක් එන්නේ? ඔව් මම විශ්වාස කරන කොහොමත් අපි සැප්තැම්බර් 18යි ඔක්තෝබර් 18යි අතර කාලය තුල ජනාධිපතිවරණයක් තියන්න ඕනේ. ඒතකොට ජනාධිපතිවරණයේදී කොයි අපේක්ෂකයා තරඟ බිමට එනවද කියන එක අපිට තාම නිශ්චිත නැහැ. තාම වර්තමාන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයා මැතිවරණ තරඟ කරනවා කියන එකවත් අඩු ගන්න ඉල වශයෙන් කියලා නැහැ. නමුත් හැමෝම සූදානම් වෙනවා. අපේ පක්ෂයත් ඇත්තටම පෞගේ කාලේ තීරණයක් ගත්තා මහජන පක්ෂයේ විදියට ජනාධිපතිවරණයට හරි තරඟ කරන්න ඕනේ කියලා. ඉතින් මම දන්නවා ඊයේ ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ දේශපාලන මණ්ඩලය තුල එහෙම තීරණයක් අරගෙන තියෙනවා. මේ අපිට පේන්නේ නැත්තම් හරි අපේක්ෂකෙක් අපේ පක්ෂයේ අපේක්ෂකෙක් දාලා හරි අපේ මතය ජනතාවට කියන්න ඕනේ කියලා. ඉතින් මම විශ්වාස කරනවා මේ රට අර පරණ දේශපාලන මතවාදවන් වල ඉන්නේ නැතුව මොකද අපි වැටෙන්න තියෙන උපරිම තැන්ට රට වැටලා තියෙන්නේ. මේ රට ගොඩනැගීම සඳහා අවංකව දේශපාලනය කරන උදවිය ඉදිරියට ඇවිල්ලා කටයුතු කරන්න ඕනේ කියන කාරණාව තමයි මම කියන්නේ. නෑ ඇත්තටම නෑ ඇත්තටම මේ අපි ඇත්තටම රටේ ජනතාවගේ පැත්තෙන් ගත්තාම කවදාවත් අසීමිත බලයක් ආණ්ඩුවකට දෙන්නට ඕනේ නෑ. මොකද පහුගිය කාලේ පුරාම අපි අයවැයේ අපි විරුද්ධ වුණා, වැට් බද්දට විරුද්ධ වුණා. නමුත් අපේ සමස්ත ඡන්ද ගත්තාම ගාන ගත්තාම විපක්ෂයේ ඡන්ද 70 ගානයි 80 ගානයි. ඉතින් මොන දේ කරත් ආණ්ඩුවට බහුතර බලයක් පාර්ලිමේන්තුවේ තියෙනවා. ඉතින් මේක හොඳ තත්ත්වයක් නෙමෙයි. රටකට හොඳ තත්ත්වයක් නෙමෙයි. රටේ අනාගතය වෙනුවෙන් හොඳ තත්ත්වයක් නෙමෙයි. ඉදිරියේදී රටට විරුද්ධ ඕනෑම පනතක් ගේන්න පුළුවන්. ඒකට අත උස්සන മന്ത്രി කණ්ඩායම ආණ්ඩු පක්ෂයේ ඉන්නකම් අපි ඊට විරුද්ධව අපේ කාර්යභාරය කරනවා. විපක්ෂයේ කාර්යභාරය කියන්නේ හැම දෙයකටම විරුද්ධ වෙන එක නෙමෙයි. නමුත් රටට අහිතකර වෙන දෙයක් වෙනවා නම් අපි ඒකට පැහැදිලිවම අපි අපේ සටන
අපි තනි මන්ත්‍රි ධූරයක් හරි තියාගෙන මහජන පක්ෂයේ විදිහට අපි කටයුතු කරනවා. දැන් මේ වෙනකොට ඒ වුණාට මේ ජනාධිපති කොච්චර කොමදුවත් ජනාධිපති අපේක්ෂකව දැන් වැඩි වෙලා ඉන්නවා. දැන් අපි දන්නවා මේ ලොකුම බිස්නස්මන් ගිරින් ධම්මික පෙරේරා, දෙරණ දිලිත් ජයවීර, එතකොට එහෙම එහෙම ගොඩක් අය මේ දැන් ඇලුම් මහගෙන ලැහත් වෙනවා. ඇත්තටම මේ අය අතරින් ඔබතුමා කොයි පැත්තට සහයෝගය දක්වන්නේ? හා නෑ අපි දැන් අදත් කතා කරේ අපි මහජන පක්ෂයේ විදියට හරි අපි ඉදිරියට තරං කරමු ජනාධිපතිවරණය කියන කාරණාව. අපි තාම ජනාධිපතිවරණ අපේක්ෂකෙක්ට උදව් කරනවා කියන එක අපේ පක්ෂය තුළ කිසිම සාකච්ඡාවක් කරලා නැහැ මේ වෙනකන්. ඉතින් අර ඔබතුමා කියනා වගේ ඉදිරියට තව ජනාධිපති අපේක්ෂකයෝ ප්‍රමාණය වැඩි වෙයි. ඉතින් ඒ අතරින් මේ අර්බුදය විසඳන්න පුළුවන් හොඳම අපේක්ෂකයාට මං හිතන්නේ මිනිසුන්ගේ ආශිර්වාදයේ ශක්තිය ලැබේ. ඉතින් අපිට තාම එහෙම කෙනෙක් පේන්නේ නැහැ. දැන් ජනාධිපති අපේක්ෂකව වැඩි වෙන ප්‍රමාණයට රටේ ප්‍රශ්න ඒ කියන්නේ තරඟ කරන්න වැඩි වෙන ප්‍රමාණයට මේ රට ඉස්සරහට ගෙනියන්න පුළුවන් වෙයි කියලා හිතනවා. නෑ ඉතින් දැන් ප්‍රශ්න මිනිසුන්ට වැඩි වෙන තරමටනේ දේවාල වලට යන්නේ මිනිස්සු. ඒ වගේ ඉතින් දැන් අපේක්ෂකව වැඩි වෙයි. අපේක්ෂකව වන්දනා කරන්න මිනිස්සු ඉදිරියේදී සම්බන්ධ වෙයි. මිනිසුන්ගේ ප්‍රශ්න වැඩි. ඒවට විසඳුම් දෙන්න මේ උදවිය විවිධ යෝජනා කරයි. ඉතින් මං හිතනවා මේක ඇත්තටම අපේක්ෂකයා පිළිබඳ ප්‍රශ්නයක් නෙමේ තියෙන්නේ. මේ අර්බුදය විසඳීම සඳහා වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන උදවියට තමයි ඒ වැඩපිළිවෙල මිනිසු පිළිගන්නට ඕනේ. පිළිගන්න වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන කෙනාට යම් සහයෝගයක් ලැබේ කියන විශ්වාසයක් තියෙනවා. නෑ අපි නෑ එහෙම කොහෙවත්ම නෑ. අපි ආණ්ඩුවේ නියෝජනය කරන පක්ෂයක් නෙවෙයි. ආණ්ඩුවට විරුද්ධව දැන් අවුරුදු අපි දැන් කොහොමද වර්තමාන ආණ්ඩුවට කිසිම සම්බන්ධයක් නැහැ. අපි පහුගිය ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට ඒ වෙලාවේ සහයෝගය දුන්නා. නමුත් එතුමා අපි කියපු පාරේ නෙමෙයි ගියේ. අපි කියපු දෙයකට ඇහුම්කන් දුන්නේ නැහැ. ඒ නිසා අපි ආණ්ඩුවෙන් ඉවත් වෙලා දැන් අවුරුදු දෙකක් වෙනවා විපක්ෂයේ. නෑ සාකච්ඡාවකට කිසිම සාකච්ඡාවකට රදනාවක් නැහැ. හැබැයි මේ දවස්වල අපි හැම දේශපාලන පක්ෂයක් එක්කම සාකච්ඡා කරමින් යනවා. පහුගිය දවස්වල අපි සමගි ජන බලවේගය සමග සාකච්ඡා කරා. අද ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයත් එක්ක සාකච්ඡා කරා. ඉතින් ඉදිරියේදී අපිට කතා කරන ඕනෑම දේශපාලන පක්ෂයක් එක්ක කණ්ඩායම් එක්ක පුද්ගලයෙක් අපි සාකච්ඡා කරනවා. වෘත්ති සමිති විදියට අපි සාකච්ඡා කරනවා. ඉතින් ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ඒගොල්ලන්ට සහයෝගයක් අපි දෙනවා කියලා. අපි අවසානයේ ජනාධිපතිවරණේ ආවහම අපි හොඳ තීරණයක් ගමු. රටට හොඳ වෙන තීරණයක්. මම හිතන්නේ ඒක තමයි අපි ලබා ගත යුත්තේ. අනුරකුමාර දිසානායක මැතිතුමා ගැන ඔබතුමා? අනුරකුමාර දිසානායක මැතිතුමා පිළිබඳව නෙමෙයි මම හිතන්නේ අපේ ජනතා විමුක්ති පෙරමුණ ගැන කතා කරොත් අපේ පක්ෂයේ නායක විජය කුමාරතුංග මැතිතුමා ඇතුළු 117ක් ඝාතනය කරන්න පැහැදිලිව වගකීතු දේශපාලන පක්ෂයක්. ඉතින් ඒ දේශපාලන පක්ෂය තමයි අද වෙනකොට ජාතික ජන බලවේගයේ බවට පත් වෙලා කටයුතු කරගෙන යන්නේ. මම ඒගොල්ලන්ගෙනුත් අහන්නේ හරි වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන්නට ඕනේ රටට මේ ප්‍රශ්නේ. දැන් මමත් ඒගොල්ලන්ගේ වේදිකාවල අපිට පේන්න තියෙන්නේ දූෂණය හොරකම, රාජපක්ෂලා හොරකම් කරපු සල්ලි ගේනවා කියන කාරණාව පමණයි අපිට පේන්න තියෙන්නේ. නමුත් මේ අර්බුදය විසඳීම සඳහා නිශ්චිත වැඩපිළිවෙලක් කාල රාමුවක් සඳහන් කරමින් අපි මේ කාල සීමාවේ මේ අර්බුදය විසඳනවා. මේ අර්බුදය විසඳීම සඳහා අපි ගන්න ක්‍රියාමාර්ගය මෙහෙමයි. අපි IMF එකත් එක්ක යනවද නැද්ද අන්න ඒ වගේ මීට වඩා ටිකක් ප්‍රබුද්ධ වැඩපිළිවෙලක් මිනිස්සුන්ට ගේන්නට ඕනේ. එහෙම නැතුව මං හිතන්නේ මිනිස්සු මේ මැතිවරණේ එහෙම මේ රැල්ලට ඡන්ද දෙන මට්ටමකට එන්නේ නැහැ කියලා. මම ආරම්භ කරනකොටම කිව්වේ දේශපාලනයේ ඉන්න මේ සියලුම පාර්ශ්වයන් මේ අර්බුදයට වග කියන්න ඕනේ. අපි ඇතුළු මේ සියලු දෙනා වග කියන්න ඕනේ මේ අර්බුදයට. ඒ වගේම මේ රටේ රාජ්‍යාන්තරනේ අති බහුතරයක් මේ අර්බුදය නිර්මාණය කිරීම සඳහා දායක වෙච්ච උදවිය. ඒ වගේම සාමාන්‍ය ජනතාව අද සාමාන්‍ය ජීවිතවල ගත්තාම, තමන්ගේ කාර්යාලය ගත්තාම, වැඩබිමේ ගත්තාම, මගතොටදී ගත්තාම අපි අතින් කොච්චර වැරදි වෙනවද? මම හිතන්නේ මේවා නිවැරදි කරගෙන අලුත් තැනකට මේ රට ගෙනියන්න ඕනේ. ඒ වෙනුවෙන් තමයි අපි මේ දේශපාලන කටයුතු මෙහෙවන්නේ. මේ ආණ්ඩුව ගෙනියන බදු ප්‍රතිපත්තිය ඔබතුමා අපි පැහැදිලිව විවේචනය කරනවා. මොකද මේ තලාපෙලන්නේ අහිංසක මිනිස්සු. බදු ලබාගත යුතු පිරිස නෙමෙයි ඔවුන්ගේ දැලට අහු වෙන්නේ. මේ අහිංසක මිනිස්සු දැන් අද පාර්ලිමේන්තුවේත් අපි
පොදුවේ යෝජනා කර අපේ වලේබඩ මන්ත්‍රීතුමා එක ඉදිරිපත් කරා අවුරුදු 18ට වැඩි සියලු දෙනාට ටින් නම්බර් එකක් ගන්නවා කියන එක සාධාරණ නැහැ. ඒක ඇතුලේ අස්වැසුම් ලබන මිලියන කීපයක් ඉන්නවා. ඒ වගේ අන්ත අසරණ උදවියක් 18ට වැඩි නම් ඒගොල්ලෝ ටින් එකක් ගන්න ඕනේ. එහෙම නෙමෙයි මං කියන්නේ මේකේ බදු අය කරගත යුතු පිරිස් මේ දැලෙන් එලියට යනවා. ඒ නිසා බදු ලබා ගන්න ඕනේ කණ්ඩායම් වෙනුවෙන් වෙත වැඩි ඉලක්කයක් ලබා ගන්නට ඕනේ. ඒගොල්ලන් වෙත දැල එල්ලන්නට කටයුතු කරන්න ඕනේ. ඉතින් අපි දන්නවා හුඟ දෙනෙක් ඒකෙන් බේරලා යනවා කියලා. Talk with Pawanta Prasad. Oba Soyana Channel.